හැලෝ ඉතින් ඔක්කොටම ආයිබෝන් කියලා පිළිගන්නවා Vexter bro YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. අද මම කතා කරන්න යන්නේ ඔයාගේ කම්පියුටරේ තියෙන requirement වලට match වෙන game එක හරියටම හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. හොඳයි වීඩියෝ එක බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක තියෙනවා. අනේ link එක click කරලා මතක ඇතුව මෙන්න මේ කියන වෙබ්සයිට් එකට යන්න. ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට ඒ link එක click කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එක තමයි ඔයාලට දකින්න හම්බෙන්නේ. මේ වෙබ්සයිට් එකේ නම can you run it system requirements lab කියලා Google search කරාම ඔයාලට මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. එක දෙයක් මතක තියාගන්න හැම එකම open new tab දෙන්න එපා. මෙහෙම හැම එකම ඒ ටැබ් එකටම යන්න. මොකද එහෙම නැත්නම් මේ වැඩේ සාර්ථක වෙන්නේ නැහැ. ඒක මුලින්ම කියලා පටන් ගන්න ඕනේ. මෙතෙන්දී මම දැන්ට මගේ කම්පියුටරේ වැඩ කරන ගේම්ස් මොනවද කියලා චෙක් කරගන්න. තව ගොඩක් කට්ටිය ලෝකේ ගොඩක් ගේමර්ස්ලා එයාගේ කම්පියුටරේ රික්වයර්මන්ට් වලට මැච් වෙන ගේම්ස් මොනවද අලුතෙන් එන ගේම්ස් එයාගේ කම්පියුටරේ දැන් තියෙන රික්වයර්මන්ට් වලට මැච් වෙනවද කියලා හොයන්න මේ වෙබ්සයිට් එක පාවිච්චි කරනවා. ඉතින් අපි බලමු වැඩේ කොහොමද කරන්නේ කියලා. ඔයා මුලින්ම මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙතන තියෙන ඕන ගේම් එකක් ක්ලික් කරලා ඒ ගේම් එකකට යන්න. ඉතින් මම යන්න Call of Duty Warzone වලට. මොකද Warzone එක මේ දවස්වල ට්‍රෙන්ඩින් වෙන ගේම් එකකින් හින්දා. මෙහෙම ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම page එකට යනවා. මෙතනදී Call of Duty Warzone කියලා Call of Duty Warzone එක විස්තර සහ මෙතන තියෙන requirements ටික පෙන්නනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා can you run it කියලා tab එකක්. මෙන්න මේක click කරන්න. ඒ ක්ලික් කරලා පස්සේ මෙන්න මෙහෙම window එකට ගිහලා ඔයාලට මේ කම්පියුටරින් software එකක් දෙනවා. මෙගාබයිට් 4.5ක් මෙගාබයිට් 5ක. මෙන්න මේ පොලි software එකක් දෙනවා. මේ software එක ඔයාගේ කම්පියුටරේ install කරන්න ඔයාලට කිසිම බයක් නැහැ. මේකේ ඔයාගේ කිසිම privacy එක උල්ලංඝනය වීමක් වෙන්නේ නැහැ. මේක සම්පූර්ණයෙන් වෙන්නේ මේ software එකෙන් ඔයාගේ කම්පියුටරේ තියෙන hardware සහ software requirement check කරන එක. check කරලා ඒකේ කොපියක් ඔයාගේ browser වලින් මේ වෙබ්සයිට් එකට paste වෙන එක වෙන්නේ. ඔයා මතක ඇතුව මේ process එක වෙනකම්ම මේ tab එකෙම ඉන්න. මේ tab එකයි back කරනවා. මේ tab එකයි refresh කරනවත් මොකුත් යන්න එපා. මේක මෙහෙම download. හොඳයි ඉතින් software එක download වුණා. ඊට පස්සේ මෙන්න open කරගන්න. එතනදීම open කරගන්න. open කරගෙන මේ software එක මෙහෙමම මෙතන යාලා software එක install කරනවා. මෙතන software එක install වීමක් වෙන්නේ අපේ system එකේ තියෙන hardware මේ check කරලා මෙයාගේ website එක request කරන එක වෙන්නේ. මේකට පොඩි වෙලා යන්නේ තප්පර 30ක්. ඔය ඊට අඩුවෙන් යන්නේ. ඊට පස්සේ මේ software එක නිකම්ම මෙයාලම close කරගන්නවා. ඊට පස්සේ exit වෙනවා. exit වුණාට පස්සේ මේ තියෙන page එක refresh වෙනවා. refresh වෙලා මෙන්න මෙහෙම වගේ page එක වැටෙනවා. මෙන්න මෙතනදී මගේ PC specifications වලින් පුළුවන් ගන්න මේ game එක minimum විතරයි. කොහොමද recommend ගන්න බෑ. මගේ අනිවාර්යයෙන්ම මගේ RAM එක 8 කියලා මගේ විජි දෙන 1050 Ti එකක්. මේකේ විජි එක 1660 යක් ඉල්ලනවා. ඉතින් මේ වගේ මිනිමම්ස්. ඉතින් මේ ඊට පස්සේ වල ගන්න තියෙන can you run it කියලා page එකට යන්න. මේ තියෙන Warzone result එක මේ game එක එකවර check කරාම ඇති. අනිත් හැම game එකක්ම check කරනවා. ඊට පස්සේ අපි බලුවොත් එimhe GTA 5 මම අපි යනවා GTA 5 වලට. GTA 5 එක search වෙන්න දෙනවා. මගේ GTV එක මිනිමම් recommend දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මගේ most popular games 100කින් 96ක් කිසිම ප්‍රශ්න නැතුව වැඩ කරන්න පුළුවන්. අපි වැළුවොත් RDR redemption එක සහ බැරිවල දැන් සහ මේ දින ඕන ගේම් එකක් වෙබ්සයිට් එකට අප්ඩේට් වෙනවා. ඉස්සරහට එන හැම ගේම් එකක්ම සහ මේ දාක් දුරට ඇවිත් හැම PC ගේම් එකක්ම. ඉතින් ඔයාලා කාගෙන් හරි ගේම් එකක් සල්ලි වලට ගන්න හිතන් ඉන්නවා නම් ඔයා මොකක් හරි ගේම් එකක් ඩවුන්ලෝඩ් කරලා හිතන් ඉන්නවා නම් නිකන් ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ඒ තියෙන ඔයාගේ PC එකේ වැඩ කරන්නේ නැත්නම් එහෙම අපරාධ වගේ කාලේ වෙලාව සල්ලි ගොඩක් ගෙවන අපරාධෙන්. ඉතින් ඊට කලින් ගේම් එකේ නම චෙක් ගන්න search කරන්න. search කළා ඔයාට ඕන ගේම් එක search කළා මේ විදිහට වගේ කම්පියුටර් වැඩ කරන දීලා හරියටම check කරගන්න පුළුවන්. මගේ RDR minimum ගහන්න පුළුවන්, recommend ගහන්න බෑ. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් මේකේ minimum recommend එක ඔයාට medium පෙන්වන්නේ නැහැ. ඔයාට medium සහ high දාන්න පුළුවන්. මේක recommend කියන්නේ තියෙන හැම graphic එකම ultra දානවා. එහෙම නැතුව අපිට high medium high වගේ settings වලට යන්න පුළුවන්. අනිවාර්යයෙන් මේකේ වැඩ කරනවා කියන එක තමයි මේකෙන් පෙන්වන්නේ. ඉතින්
සමහර ගේම්ස් වල ඇත්තටම තියෙන රික්වයර්මන්ට් බලලා මිනිමම් අරගෙන ඒ ගේම් එක දැම්මට ඒත් වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙන හින්දා මෙන්න මේ සයිට් එකට ගිහිල්ලා අර software එක මම කර විදිහට ඩවුන්ලෝඩ් කරගෙන එයාලා hardware check කරලා පස්සේ ඔයාගේ කම්පියුටරේ සම්පූර්ණම විස්තරයක් මේ වෙබ්සයිට් එකට එනවා. මේකෙදි පුළුවන් කම්පියුටර් ඩීටේල්ස් බලන්න, ඔය කම්පියුටර් රෑම් කරන්න, GPU කම්පයර් කරන්න සහ ගොඩක් දේවල් කරන්න පුළුවන්. සහ ඔයාට ඕන ගේම් එකක් මේ ඉස්සරහ සර්ච් බෑග් එකේ සර්ච් කරලා අරගෙන ඒක ඔය කම්පියුටරේ දුවනවද? එහෙම දුවනවා නම් මොනවද මිනිමම් recommend settings? අනිවාර්යෙන් මිනිමම් දුවනවා කියන්නේ ඔය කම්පියුටරේ උපරිම මීඩියම් වගේ විදිහකට settings හදාගන්නකොට FPS 45 55 අතර මැද FPS 60 යන්නේ. මේක අනිවාර්යෙන් FPS 60 මිනිමම් settings වල විතරයි. FPS 45 55 අතර මැද හොඳ සාමාන්‍ය ප්ලේ කරන්න පුළුවන් මට්ටමට ඔය ගේම් හදාගන්න පුළුවන්. මේ තියෙන මගේ කම්පියුටර් ඩීටේල්ස් ටික, ඇඩ්වාන්ස් බේසික් හැමදේම තියෙනවා. මගේ කම්පියුටර් රෑම් කරන්න පුළුවන්. GPU එක CPU එක හැමදේම graphic card රෑම් කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඒ වගේ මේකේ ගොඩක් ලොකු දේවල් ටික කරගන්න පුළුවන් ගේමින් පැත්තෙන් බැලුවොත් ඉතින් අනිවාර්යයෙන්ම මේ වෙබ්සයිට් එක බුක්මාර්ක් කරලා තියාගෙන ඔයාට ඕන ගේම් එකක් ඔයාගේ කම්පියුටරේ වැඩ කරන ඉලරටින් බලා ගන්න පුළුවන්. සහ ඔයාගේ ගොඩක් කාලය මුදල් අපතේම හැමදේම අතර කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එකෙන්. ඉතින් ගොඩක් කට්ටිය මම දැකලා තියෙනවා Facebook group වල සහ අනිත් විවිධ social media දාලා තියෙන මොකක් හරි ගේම් එකක ෆොටෝස් දාලා මේ ගේම් එක මගේ PC එකේ වැඩ කරනවද කියලා එයාගේ PC වල එයාගේ PC එකේ තියෙන රික්වයර්මන්ට් දාලා ඉතින් සමහර වෙලාවට රිප්ලයි කරනවා, සමහර රිප්ලයි කරන්නේ නැහැ. සමහර කට්ටිය ඒක ජෝක් එක ගන්නවා. ඉතින් එහෙම කෙනෙක් රිප්ලයි එකක් එනකම්ම තව කෙනෙක්ගේ ජෝක් එකක් වෙන්නවත් ඕනේ නැහැ. මේ වෙබ්සයිට් එකට ගිහලා ඔයාට ඕනේ හැමදේම කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ගැන දන්නේ දෙයක් නේ මේ ගැන ඉගෙන ගත්තා. මොනෑම මොදේ ඉගෙන ගත්තලා ඉතින් තවත් වීඩියෝ එකක් හම්බෙමු. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක හොඳට subscribe කරලා share පාරාදා like එකක් දාලා comment එකක් දාලා යන්න. ඉතින් එන්න ඉක්මනට ඊළඟ වීඩියෝ එකක් හම්බෙමු. ඔයාලා ඔක්කොටම සුබ දවසක්.